සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම SL ජයම්පති YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්නේ Galaxy Samsung Galaxy A03s phone එකේ setting 5ක් ගැන. ඉතින් මම කලින් මේ phone එකේ setting 15ක් ගැන වීඩියෝ කරා. ඉතින් මේ වීඩියෝ වලට මගේ channel එකේ පහළ description එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම මම මේකේ setting 100ක් දක්වා වීඩියෝ series එකක්ම කරගෙන යනවා. ඉතින් ඔයාලටත් ඒක බලන්නත් පුළුවන්. ඔයාලට කරන්න තියෙන subscribe button එක ඔබලා පහළ තියෙන bell icon එකත් ඔබලා all දාලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපුවම ඔයාලට notification එකක් එනවා. වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. පළවෙනි සිටින් එක තමයි අපි Wi-Fi කනෙක්ට් වෙලා ඉන්න වෙලාවක අපි Wi-Fi password එක තව කෙනෙකුට යවන්නේ කොහොමද කියලා. ඉතින් එයා කනෙක්ට් කරන කෙනෙකුට අපිට Wi-Fi password එක බලලා ගගහ ඉන්න ඕනේ නැහැ. අපි එයාට අපේ Wi-Fi password එක එයාට share කරලා එහෙම scan කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඔයාලා යන්න ඕනේ ඔයාලගේ setting වලට. setting වලට ගිහිල්ලා මේ උඩම තියෙන connection කියලා මෙන්න මේ connection කියන එකට ඔයාලා යන්න. ඒක touch කරන්න. touch කරාන් පස්සේ ඔයාලා Wi-Fi connect වෙලා ඉන්නේ මම. මගේ ඩයලොග් රවුටර් එක Wi-Fi කනෙක්ට් වෙලා ඉන්නේ. ඔයාලගෙත් එහෙම කනෙක්ට් වෙලා තියෙනවා. ඔයාලා මෙන්න මේක ටච් කරන්න. ඒක ටච් කරායින් පස්සේ ඔයාලගේ මෙන්න මෙතන තියෙන setting mark එකක්. මෙන්න මේක. ඔයාලා මේක ටච් කරන්න. ඒක ටච් කරායින් පස්සේ මේ පහළම අන්තිමට තියෙන QR code කියලා. ඔයාලා අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ දැන් මෙන්න මේ QR code එක අපිට කාට හරි share කරන්න පුළුවන්. මේ පහළ තියෙන මෙන්න මෙතන share කියලා. ඔයාලා අන්න ඒක ටච් කරන්න. ටච් කරායින් පස්සේ ඔයාලට මේක share කරන්න පුළුවන් ඕන කෙනෙකුට. WhatsApp කරන්න පුළුවන්, Bluetooth කරන්න පුළුවන්, message කරන්න පුළුවන්. කැමති විදිහකට යවන්න පුළුවන් ඔයාලට මේක. ඔයාලගේ ඕන විදිහකට ඔයාලට යවන්න පුළුවන්. ඒ වගේම මේක image එකක්. මේ image එක ඔයාලට gallery save කරගන්නත් පුළුවන්. එතකොට ඒකෙන් ඔයාලට ඕන වෙලාවක connect වෙන්නත් පුළුවන්. ඉතින් ඕක තමයි පළවෙනි setting එක. අපි යමු දෙවෙනි setting එකට. දෙවෙනි setting එක තමයි අපි කොහොමද අපේ phone එක protect කරගන්නේ. landscape mode එකට දාගන්නේ කොහොමද කියලා. එහෙම වැඩ කරන්නත් අපිට පුළුවන් මේකේ. ඉතින් ඔයාලා මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් මෙහෙම ටච් කරගෙන ඉන්න. ටච් කරගෙන ගියාම මෙන්න මේ වගේ එකක් එනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන setting icon එක. ඔයාලා මේ setting icon එක මෙන්න මේක ටච් කරන්න. ටච් කරලා මේක පහළට යන්න. පහළට ගියාන් පස්සේ මෙන්න මෙතන තියෙන්නේ protect to landscape mode කියලා. ඔයාලා මෙන්න මේකට ටික් එක දාගන්න. දැන් මම ටික් එක දාලා තියෙන්නේ. ඔයාලා ටික් එක දාගන්න ටික් එක දාගන්න. දාලා දැන් මම මෙතන back වෙනවා. back වෙලා ඔයාලා phone එක මෙහෙම අනිත් පැත්තට හරවන්න. හැරුවෙන් පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ කොනේ වැටෙනවා phone එක වගේ icon එකක්. ඔයාලා මේක ටච් කරන්න. ටච් කරාම පස්සේ ඔන්න දැන් ඔයාලා phone එක landscape mode එකට වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මේක වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේක ආපහු හරව ගන්න ඕන නම් ඔයාලා phone එක අනිත් අතට මෙහෙම හරවන්න. හැරුවෙන් පස්සේ ආපහු මෙතන phone එක වගේ icon එකක් වැටෙන මේ කොනේ ඔයාලා මේක ටච් කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒක කරගන්නේ. ඉතින් අපි යමු තුන්වෙනි setting එකට. තුන්වෙනි setting එක තමයි අපි ඉන්ටර්නෙට් එකේ මොකක් හරි වැඩක් කර ඉන්නකොට අපිට මැසේජ් එන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපේ data ඉවර වෙනවා නම් notification එකක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ මැසේජ් එකක් එනකොට අපිට ඒක highlight කරලා පෙන්නන්න අපිට මේක හදා ගන්න පුළුවන්. අපි ඒකට setting වලට යන්න ඕන. setting වලට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ notification එකට යන්න. notification කියන එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ මෙතන තියෙනවා පළවෙනියටම තියෙනවා brief කියලා එකක්. ඔයාලා අන්න ඒක touch කරන්න. ඒකට ටික් එක දාලා ඊට පස්සේ මේ යටින් තියෙනවා brief pop up setting කියලා. මෙන්න මේක. මේකට ඔයාලා මෙන්න මේක ඔයාලා ටච් කරන්න. ටච් කළා මේ තියෙනවා එඩිගේ ලයිගින් ස්ටයිල් කියලා. ඔයාලා මේක ටච් කරන්න. ටච් කරායින් පස්සේ මෙතනින් අපිට මේ උඩ තියෙනවා දැන් අපේ මැසේජ් එක. මේ මැසේජ් එක අපිට පුළුවන් මෙතන ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන්. පළවෙනිට තියෙනවා මේ ඉෆෙක්ට්. මේ තියෙන මේ කැමති ඉෆෙක්ට් එක. මේක දැම්මම පස්සේ මේ මැසේජ් එක ආවම පස්සේ heart press එකක් වගේ යනවා. කැමති ඉෆෙක්ට් එකක් දෙන්න පුළුවන්. ඒ වගේ. එතකොට අපිට කලර් එකක් වෙනස් කරගන්න පුළුවන් මෙතන. අපිට කැමති කලර් එකක් වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට. දීලා ඩන් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ ඇඩ්වාන්ස් කියන එකට ගිහිල්ලා මේ ඇඩ්වාන්ස් කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ඩියුරේෂන් එක හදාගන්න පුළුවන්. මේ මැසේජ් එක කොච්චර වෙලාවක් අපේ ස්ක්‍රීන් එකේ තියෙන්න ඕනද කියලා ඩියුරේෂන් එක හදාගන්න පුළුවන්. ඒ වගේම මේ මැසේජ් එක යාන්තම් ඒ කියන්නේ මේ normal pane හදාගන්න පුළුවන්. හොඳටම pane හදාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට ඒව කරලා බලන්න. කරලා මෙතන done කියන එක දෙන්න. ඒක තමයි තුන්වෙනි setting එක. අපි යමු හතරවෙනි setting එක. හතරවෙනි setting එක තමයි අපි අපේ phone එකේ තියෙන application කොහොමද අපි manage කරගන්නේ කියලා. ඉතින් දැන් මම මේ ඔක්කොම දාලා තියෙන්නේ මගේ තියෙන application ටිකෙන් ඔක්කොම එක තැන තියෙන්නේ. මේ කොහෙවත් නැහැ. මේ විදිහට ආවම පස්සේ දැන් මෙතන මේ පැත්තට ගියම මේ ටිකේ විතරයි තියෙන මගේ application. ඒකට මේක වෙනස් කරගන්න ඔයාලට තියෙන්නේ ඔයාලගේ display එක ටිකක් පොඩ්ඩක් මෙහෙම touch කරගෙන ඉන්න. ඊට මේ වගේ එකක් එනවා. මෙන්න setting කියනවා. setting කියන එකට යන්න ඔයාලා. ගිහිල්ලා උඩම තියෙනවා home screen layout කියලා. ඔයාලා මේක touch කරන්න. touch කරාන් පස්සේ ඔයාලට පුළුවන් දැන් මගේ තියෙන home and apps කියන එකේ. ඉතින් ඔයාලට පුළුවන් home screen only කියන එකට දාගන්න. දාලා ඉවරලා ඔයාලා apply කියන එක දෙන්න. තීරි වල දැන් ඔයාලගේ
ඩිස්ප්ලේ එකේ ඔක්කොම ඇප් ටික මෙහෙම වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මෙහෙම කරදර එනම් ඔයාලට ඕන එකකට දාගන්න පුළුවන්. ඔයාලට ආයි කරන්න තියෙන්නේ ආයි ස්ක්‍රීන් එකේම ටච් කරගෙන හිටියා ආයි සෙටින් වලට ගියා. ඊට පස්සේ ඔයාලට මේ දෙවෙනියට තියෙනවා හෝම් ස්ක්‍රීන් රයිට් කියලා. ඔයාලා මේක ටච් කරන්න. ටච් කරාන් පස්සේ මේ පහලින් තියෙනවා ඩොට් ඩොට් එක මේව ටිකක්. ඔයාලා මේ කැමති එකකට මේක දාගන්න පුළුවන් මේ. එහෙම දාගන්න පුළුවන්. කැමති එකකට දාගෙන ඔයාලා සේව් කරගන්න. මේ විදිහට. හරි. මම දැන් ආපහු කලින් තිබුණු විදිහටම හදාගන්න. මට ඒක පහසුයි. මට මේක පහසුයි. මට කෙලින්ම මෙතනින් ඇවිල්ලා මගේ ඇප් ටික ඔක්කොම මෙතනින් තෝරගන්න පුළුවන්. හරි ඒක තමයි 4 වෙනි සෙටින් එක. අපි යමු 5 වෙනි සෙටින් එකට. 5 වෙනි සෙටින් එක තමයි අපි කොහොමද අපේ ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්නේ කියලා. අපිට මැසේජ් එකක් ආවම පස්සේ අපේ ෆොන්ට් සයිස් එක ලොකු කරලා බලා ගන්න පුළුවන් විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඒකට ඔයාලා යන්න සෙටින් වලට ගිහිල්ලා ඩිස්ප්ලේ සෙටින් වලට යන්න. මෙන්න මේ ඩිස්ප්ලේ සෙටින් එක ටච් කරන්න. ඊට පස්සේ මේක පහළට යන්න. පහළට ගියායින් පස්සේ ඔයාලට තියෙනවා ස්ක්‍රීන් සූම් කියලා. මෙන්න මේ ස්ක්‍රීන් සූම් කියන එක ටච් කරන්න. ටච් කරාන් පස්සේ දැන් මේ තියෙන ඔයාලට ආපු මැසේජ් එකක් වගේ මේ පෙන්නන්නේ. ඉතින් ඔයාලට මෙතන මේ තියෙනවා බෝලයක්. ඔයාලා මම මේ බෝලේ මෙහෙම ඇදගත්තාන් පස්සේ ඔයාලට එක එක සයිස් එකට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා දාගෙන බලන්න ඔයාලට කැමති සයිස් එකකට මේක හදා ගන්න පුළුවන්. ඉතින් අදට කියලා දෙන සෙටින් පහ ඔය ටික තමයි. ඉතින් මම තවත් වීඩියෝ එකකින් ඉතුරු සෙටින් ටික අරගෙන එන්නම්. ඉතින් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔබලා තියාගන්න. ඒකට මම දාන වීඩියෝ ඔයාලා ගාවටම නොටිෆිකේෂන් එකක් මාගෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට තෙරුවන් සරණයි.